මේ තියෙන දැන් string literal එක දැන් මෙතන තියෙන තේකම තමයි string literal එක කොහොමද use කරන්න කියලා අපි කලින් කතා කරා ආකාර දෙකක් තියෙනවා කියලා string literal කියන එක use කරලා පුළුවන් කිව්වා string එකක් හදාගන්න ඊට පස්සේ new කියන keyword එක පාවිච්චි කරලා string object එකක් හදාගන්න පුළුවන්. එතකොට මෙතනක් තියෙන්නේ ඒ වගේම දැන් literal එකට අදාළ example එකක් තමයි. ඒ literal එකට අදාළ තියලා අපි අඳුරගන්නේ double quotes ඇතුලේ කෙලින්ම direct මේ විදිහට ආදේශ කරලා තියෙනවා. S1 කියන එකකට අදාළව ඔන්න කෙලින්ම welcome කියන එක කෙනා තමයි. S2ට අදාළව welcome කියන එක නෑ. මේ විදිහට direct double quotes ඇතුලේ දාලා අපි equal කරලා ගන්නවා නම් එහෙම නැත්නම් ආදේශ කරලා ගන්නවා නම් මෙයා ඇවිල්ලා string literal එකක් විදිහට තමයි ඔන්න අපි create කරගෙන තියෙන්නේ. දැන් මෙතන තියෙන ඒ example එකම තමයි. Can be created as assigning a string literal to a string instance. එතකොට මෙන්න මේ hello කියන එක කෙනා ඔන්න දැන් str ගාව store වෙනවා. When a new string is created using string literal, JVM looks if any other string is stored with the same value. If found, it just returns the reference to that object, string object. Else it create a new string object with the given value. මේකේ කියලා තියෙනවා. දැන් ඔයාලට මෙතන කිව්වා S1 ගේ තියෙන content එක සහ S2 කියන string object ගාව තියෙන මේ දෙන්න ගාව තියෙන content එක සමාන නිසා අලුතෙන් මෙයාලට අදාළව memory එකක් create කරන්න නැතුව අර තියෙන එක්කෙනාටම link කරනවා කියලා. එහෙනම් බැරි වෙලා හරි මෙයා වෙනස් වුණොත් තියෙන්නේ. දැන් මේ එකක් හරි මොන හරි වෙනස් වෙලා මේ දැන් ඔයාලා දන්නවා අපි කතා කරනවානේ simple capital ભેදේ මේවට අදාළව මෙන්න මේ දේවල් වෙනස් වුණ ගමන් JVM එක අඳුර ගන්නවා මේ ඇවිල්ලා එක්කෙනාම නෙමෙයි මේ ඇවිල්ලා දෙන්නේ case sensitive කියන එක නිසා ඔන්න මේ මෙයාලගේ පොඩ්ඩක් කර වෙනසක් තිබ්බොත් අලුතෙන්ම මෙයාලට අදාළ memory එක create කරනවා. හැබැයි කිසි වෙනසක් නැත්නම් මෙයා memory එක waste කරන්න දෙන්නේ නැහැ. ඒක ඉතාලම බලදායි විදිහට පාවිච්චි කරනවා. මේ විදිහට link වෙලා තියෙනවා. දැන් කොයි වෙලාවෙ මේ S2 හෝ S1 හෝ අපි කතා කරලා කියන output එක බැලුවොත් එහෙම welcome කියන message එක එනවා. මොකද දෙන්න ගාම තිබ්බේ මේක නම් දෙන්නම link වෙන එකම reference එකට එහෙනම් දෙන්නගෙම output එන්නේ කොයි වෙලාවක ගත්තත් welcome කියන එකම තමයි. මෙතන කියලා තියෙන්නේ තේ කොටසම තමයි. මේ තියෙන්නේ අපි declare කරන විදිහ සහ initialize කරන විදිහ. hello කියන string එක මේ str කියන variable එකේ store වෙනවා data type එකේ string. අර විදිහටම දැන් මෙයාලා නිකන් memory එකේ නෙමෙයි store වෙන්නේ constant pool එක තමයි මෙයාලා store වෙන්නේ. ඒ කියන්නේ str කියන එකකට අදාළව මෙයා ඉන්නවා මෙහෙම object විදිහට. මෙයා object එකක් විදිහට ඉන්නවා. ඊට පස්සේ ඔන්න මේ hello කියන එක තියෙනවා මේ විදිහට. තව කවුරු හරි str2 කියලා මේකම හැදුවොත් එහෙනම් මෙයාත් link වෙන්නේ මෙයාටම තමයි. එයාව වෙන් කරන්නේ නැහැ තවත් වෙන එකකට. එයාව link වෙන්නේ මේ කොටසටම තමයි. ඔබ තමයි string literal එක කියලා කියන්නේ. දැන් මෙතන මේ විදිහට තව example එකක් තියෙනවා. මම අර කිව්වා වගේ hello කියලා. ඔන්න content එක කිසිම නොගැලපීමක් නැතුව සරල සමදේ සමාන වෙනවා. හැබැයි මෙතන තියෙන str සහ str1 කියලා. දැන් මේ දෙන්නෙක්. එහෙනම් දෙන්නෙක් ඉන්නවා str සහ str1 කියලා. මේ විදිහට තියෙනවා මෙන්න මේ constant pool එක තියෙනවා. string constant pool. මේ විදිහට දාගත්තම short කරලා දැන් මේ දෙන්නගෙම y කියන වචනය hello කියලා ඔන්නෝම link. In the given example, only one string object will be created by the compiler. The same instance will be assigned to the both object references. මේ තියෙන මම දැන් කරපු දේ. දෙන්නගෙම තියෙන same content එක. එම නිසා ඔන්න දෙන්නම reference කරන. එහෙම නැත්නම් දෙන්නම සම්බන්ධ කරනවා එකම තැනට. That means if we have n number of string instance that have the same value in memory, there will be only one object and all n numbers of the object reference will be pointing to the same object. Then ඒකෙන් කියන්නේ මෙතන strn සංඛ්‍යාවක් තිබ්බත් ඕනම ප්‍රමාණයක් ඔය හැම එකේම content එක helloම නම් තියෙන්නේ. කිසි ගැටලුවක් නැහැ. ඒ ඔක්කොම link වෙනවා කියන්නේ මෙන්න මේ කියන object එකටම තමයි. මේ reference එකටම තමයි link වෙන්නේ. ඒ කොයි කෙනාගෙන් අපි output එක අරන් බැලුවත් ඒ හැම වෙලේම output එකක් එන්නේ මෙන්න මේ විදිහට hello කියන එකම තමයි. මොකද ඔක්කොම ගාව තියෙන්නේ ඒක නම්. එයා වෙන වෙනම හදන්නේ නැහැ බොරුවට.
දැන් අපි යෝගේ වෙන මොනවා හරි වෙන ලැන්ග්වේජ් එකක කතා කරොත් එහෙම ඔය දේවල් නැහැ. මේ ඇවිල්ලා Java වල තියෙන features. ඔය කියන constant pool එක එහෙම ඇවිල්ලා JVM එකෙන් ෆිල්ටර් කරලා ඔය කියන දේවල් කරන්නේ මෙයාගේ තියෙන ලොකු features නිසා. දැන් එතකොට අපි වෙන මොකක් හරි programming language එකක් කතා කරොත් ඒකෙදි str1 සහ str කියලා මේ විදිහට හැදුවොත් එහෙම hello hello කියලා එයා memory දෙකක් create කරනවා. එකට hello එකක් තව එකකට නැවත ඒකටම hello එකක්. මේ දෙන්න දෙවිදිහකට තමයි ওই විදිහට තියෙන්නේ. ඒ වුණාට අපි කතා කරන Java වලදී මෙයා බලනවා ඉස්සෙල්ලා JVM එකෙන් දෙන්නගේම content සමානද කියලා. ඒ කියන්නේ string කීයක් තිබ්බත් ඒ string ඔක්කොම compare කරලා බලන එකින් එකට කීයක් හරි සමානව තියෙනවද කියලා. දැන් මෙතන අපි හිතමු hello hello කියලා තියෙනවා. තව str2 str3 කියන දෙන්න සමාන වෙන්නේ l කියලා. මෙච්චරයි තියෙන්නේ. එහෙනම් මේ දෙන්න එකකට link වෙනවා මේ දෙන්න එකකට link වෙනවා. එතකොට මේ දෙන්නට අදාළව හැබැයි object ඉන්න string object ඉන්න ඔන්න හතරක්. ඔය විදිහට තමයි create කරගන්නේ. ඕකේ ලොකු feature එකක් මෙන්න මේ Java වල තියෙනවා. ඊට පස්සේ අපි කතා කරනවා අනිත් ආකාරය. ඒකට කියනවා new keyword එක පාවිච්චි කරලා අපි හදා ගන්නවා කියලා. දැන් එතකොට කලින් කතා කරා string සහ scan කියලා class දෙකක් විදිහට use කරලා මේ reference විදිහට අපිට ගන්න පුළුවන් කියලා. එතකොට scan එක පාවිච්චි කරනවා කියලා user input tag ගන්න. දැන් string එක පාවිච්චි කරන අපි string එකක් create කරගන්න. ඔන්න දැන් මේ තමයි new keyword එක පාවිච්චි කරලා තියෙන විදිය. str තියෙනවා, str1 තියෙනවා. ඔන්න දැන් new keyword එක පාවිච්චි කරලා තියෙනවා. දැන් new keyword එක පාවිච්චි කරලා අපි string එකක් හදපු ගමන් දැන් ඔන්න මේ අවස්ථාවට අදාළ පොඩ්ඩක් වැඩේ වෙනස් වෙනවා. In this case, when we use new keyword to create strings, the compiler will create two separate string objects that has the same value. Two separate string objects. දැන් එතකොට අර කියපු string pool එකේම දැන් හදනවා හැබැයි දෙන්නේ. hello hello කියලා. මොකද එහෙම වෙන්නේ? දැන් මේ new කියන keyword එකත් එක්ක හදද්දි මෙයා මේ new කියන එකෙන් අපි දාන new කියන්නේ අලුත්නේ. එහෙනම් අලුතෙන්ම object එකක් create කරනවා මෙන්න මේ strට සහ අලුතෙන්ම තව object එකක් create කරනවා str1ට. එතකොට මේ දෙන්න අලුත්ම දෙන්නේ නිසා මෙයාලට වෙන වෙනම දෙනවා. memory එක වෙන වෙනම දුන්නා මෙන්න මෙයාට යනවා මෙන්න මෙයාට යනවා. ඒ කියන්නේ මේ යන්නේ මේ message එක තියෙන මේ විදියට මෙයා එන්නේ මෙන්න මේ object එකට අදාළව. str1ට අදාළව මෙන්න hello කියලා එකක් තියෙනවා. මේ තියෙනවා strට අදාළව තව hello එකක්. කලින් වගේ pool එකේදී දෙන්නටම සමාන විදිහට සලකන්නේ නැහැ දැන් මෙතන. මේක තමයි literal එක සහ new keyword එක පාවිච්චි කරලා තියෙන ප්‍රධානතම වෙනස. ඕක අනිවාර්යෙන් මතක තියාගන්න වෙනවා. දැන් ඔයාලට එකම value එක තියෙන එකම content එක තියෙන මොනවා හරි object එකක් හදලා කියලා තියෙනවා නම් ඒ දෙන්න වෙන වෙනම memory එකේ store වෙන්න ඕනේ කියලා. එහෙනම් ඔයාලා අනිවාර්යෙන් පාවිච්චි කරන method එක තමයි new කියන keyword එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට string create කරන එක. මේකෙදී මෙතන මේ නිල් පාටින් දාලා තියෙන දෙන්න string කියන class එක මෙතන තියෙනවා මේ දෙන්නගේ object දෙක, මෙතන තියෙනවා new keyword එක, මෙතන තියෙන්නේ මෙන්න මේකට අදාළව string කියන class එක නෙවෙයි මෙතන තියෙන්නේ වෙන දෙයක්. ඒක අපි ඉදිරියේදී කතා කරමු මොකද්ද මේ කියන්නේ කියලා. දැන් ඔයාලට දැනට මේ පාඩමත් අදාළව ලොකුවට මේක සම්බන්ධ වීමක් නැහැ. සාමාන්‍යයෙන් දැනගෙන ඉන්න ඕනේ මේ විදිහට හදන්න කියලා. මේ තියෙන්නේ මෙයාගේ message එක දාලා හදන එක. එන්න මෙයාට අදාළව නමක් තියන වෙනම මෙයාලා පාවිච්චි කරන අපිට ලොකු පාඩමක ඒ පාඩමේදී අපි බලමු මෙයාලා හරියට කොහොමද අපි හදාගන්නේ මේවට හදන්න තියෙන method මොනවද මොන ඔය විදිහට මේ ටික ගැන කිව්වා new keyword එක වෙන්නේ මොකක්ද කියලා කිව්වා. ඊට පස්සේ example එකක් තියෙනවා string using new keyword example creating a string by Java string literal on a literal එකකිනෙත් තියෙනවා. ඊට පස්සේ converting character array to string str2 ඔන්න දැන් මෙතන තියෙන message එක එහෙම නැත්නම් මෙතන තියෙන්නේ character array එකක් හදලා මේ character array එකක් කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් C language එක වගේ නම් ඔයාලා දන්නවනම් මේකෙදි අපි කරන්නේ
අපිට මේ C programming language එක තුළ string කියලා data type එකක් නැහැ. ඒකෙදි කරන්නේ මෙන්න මේ කියන charම තමයි අපි පාවිච්චි කරන්නේ string වලට සහ character වලට. එතකොට char කියන data type එක පොදු වෙනවා. මෙන්න මේ කියන string වලට සහ character වලට. දැන් එතකොට අපි Java නේ කතා කරන්නේ. Java කතා කරද්දී Java වල character එක වෙනම යනවා, string එක වෙනම යනවා. දැන් ඔයාලා string පාඩම ඉගෙන ගන්න හින්දා ඔයාලා දන්නවා string වෙනම යන්නේ. character කියන එක මේකට ඒ දෙන්න අතර සම්බන්ධය ලොකුවට නෑ. ඒ කියන්නේ අපිට සම්බන්ධ කරලා ගන්න පුළුවන්. ඒ වුණාට දැන් character එකෙන් string එනවා කියන එකක් මේකද අපි කතා කරන්නේ නැහැ. ඒකට අපිට කරගන්න පුළුවන් convert කරලා හදාගන්න. මේ තියෙන්නේ creating another Java string str3 by using new keyword. දැන් ඒතර මෙතන කරලා තියෙන්නේ මෙන්න මේ arr කියන character array එක මෙතන දීලා යාව convert කරනවා string object එකක් විදියට. එතකොට දැන් මෙයාගේ මේ store වෙන්නේ hello කියන තනි වචනේ. ඒක අපි run කරලා බලමු කොහොමද වෙන්නේ කියලා. දැන් මෙතන str3 කියලා තියෙනවා new keyword එක දාලා දෙන කෙනෙක්. another string කියලා ඔන්න තව තියෙන එක. දැන් මේ තුන් දෙනා වෙන වෙනම display කරලා තියෙනවා str str2 str3 කියලා. එතකොට අපිට බලා ගන්න පුළුවන් මේ තුන් දෙනාගේ output කොහොමද එන්නේ කියලා. දැන් මෙතන string literal එකක් හදලා තියෙනවා කෙලින්ම hello java කියන එක str ට store වෙනවා කියලා අපි දන්නවා. ඊට පස්සේ hello කියන එක කියනවා මේ විදිහට character එකෙන් character එකට separate කරලා තියෙනවා. ඒ කියන්නේ ක්‍රමාවලියෙන් separate කරලා හදලා තියෙනවා. දැන් මේ තියෙන array එකක්. array එකක් නිසා මෙයාලව memory එකේ store වෙන්නේ byte එකෙන් byte එක. මොකද character එකකට store කරගන්න පුළුවන් byte එකක්. ඒතර මෙයාලා store වෙන්නේ මෙන්න මේ විදිහට තමයි memory එකේ. hello කියලා. එතකොට මෙයාට අදාළව වෙනම index එකක් තියෙනවා. මෙයාට අදාළව index එක යනවා. මේ විදිහට index තියෙන වෙනවා. දැන් එතකොට මෙන්න මෙතනින් වෙන්නේ වෙන දේ තමයි මම ඉස්සෙල්ලා පැහැදිලි කරලා ඉන්නේ. array කියන එක කියනවා දැන් මෙයාගේ නම. දැන් array එකක් වෙද්දී character array එකක් වෙද්දී මේ විදිහට අපි square bracket දාගෙන මෙතෙන්ද මේක ඇතුළේ දෙන්නේ මෙයාගේ size එක. මේ හදලා තියෙන character array එකේ size එක කීයද කියලා. size එක කියලා කියන්නේ අපි මෙයාට කොච්චර දිගක් දෙනවද කියලා length එක. කොච්චර පළලකින්ද මෙයා එන්න ඕනේ. එහෙම නැත්නම් අකුරු ප්‍රමාණයකින්ද මෙන්න මේ කියන එක තමයි මෙන්න මේ square bracket එක ඇතුළේ දෙන්නේ. ඒ දේ දෙන්න පුළුවන්. මේ දේ දැන් මෙතන දීලා නැහැනේ. දීලා නැහැ කියන්නේ මෙයා කරන්නේ මේ ටික ඔක්කොම රීඩ් කරනවා කියලා තියෙන කියලා නිකන් normally ගණන් කරනවා. 1 2 3 4 5 කියලා ගණන් කරලා මෙයාට දාගන්නවා. ඔය කියන්නේ 5 කියන වැලියු එක. මේවා කරන්නේ compile එකෙන් වලින්. ඒ කියන්නේ ඒ automatic ඒවට එයාලට කරගන්න පුළුවන් මේ දේවල්. ඒ දේවල් ටික තමයි ඔතනින් වෙන්නේ. දැන් එතකොට මේකදි කරලා තියෙනවා මෙන්න මේ array එක new keyword එක පාවිච්චි කරලා str2 කියලා object එකක් හදාගෙන දැන් මෙයාගේ ඇතුලේ තියෙන වැලියු එක විදිහට එන්නේ මෙන්න මේක. අනෝම එනවා. ඊට පස්සේ str3 ගාව කෙලිම මේ message එක තියෙනවා. එහෙනම් මෙයාලා අර කියපු pool එකට අදාළව වෙන වෙනම බලා ගන්න පුළුවන්. str තියෙනවා, str2 තියෙනවා, str3 තියෙනවා. මේ විදිහට ගත්තොත් මේ තියෙන්නේ අපි කියන string constant pool එක නම් දැන් මෙයාලගේ මේ විදිහට object තියෙනවා කිව්වා. මෙතන තියෙනවා hello java කියලා. ඊට පස්සේ තව එක තැනක තියෙනවා hello කියන එක. තව එක තැනක තියෙනවා another string කියලා. ඔය විදිහට තියෙනවා. අන්න ඔච්චරයි තියෙන්නේ. මොකද දැන් මෙතන එකක් නම් කෙලින්ම string literal එකක් විදියට තියෙන්නේ. එහෙනම් මෙයා මේ විදිහට කෙලින්ම link වෙනවා. ඊට පස්සේ දැන් මේ new කියන keyword එක දාලා අලුතෙන් හදන string object වලට දාලා වෙන වෙනම මෙයා memory හදාගන්නවා. memory එකේ ඉඩක් වෙන් කරගන්න. ඒතකොට මේ විදිහට වෙන වෙනම මෙයාලා ආදේශ වීම සිද්ධ වෙනවා.